පුංචි සාමණේර හිමි නමකගේ චීවරය තුල සිටින්නේ සෙල්ලක්කාර පුංචිම දරුවෙක් බව අපිට මෙලෙසින් ප්‍රදර්ශනය වෙනවා. තමන්ගේම පුංචි නැගණියට ඇති බැඳීම සාමණේර චීවරයකට සඟවන්න බැහැ. ප්‍රධාන විහාරස්ථානයක පුංචි සාමණේර හිමි නම තමන්ගේ නැගණිය හමු වූ මොහොතේ ඇයට දක්වන ප්‍රතිචාරය මේ ඔබට දිස්වන්නේ. මෙලෙසින් ඇරඹෙන සාමණේර හිමි නමකගේ ජීවිතය උපසම්පදාව දක්වා ගමන් කරන විට කෙතරම් අත්හැරීම ප්‍රගුණ කළ යුතුද කියන කාරණාව අපට අවබෝධ වෙනවා.